සුබ දවසක් කියලා පිළිගන්නවා සචිත මොටර්ස් අපේ YouTube channel එකට. අද අපි ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙනවා බ්‍රේක් ලයිනර් එකත් හොඳයි නම් ඔයාගේ බ්‍රේක් මදි නම් බයික් එකේ කොහොමද බ්‍රේක් හදාගන්නේ කියලා. අපි බලමු එන වීඩියෝ එකට ගිහලා කොහොමද හරියටම බ්‍රේක් ටික හදාගන්නේ කියලා. බලන්න හොඳටම මේකේ බ්‍රේක් මදි කොච්චර පැටල් එක පෑවුවත් බ්‍රේක් නැහැ. අපි දැන් බ්‍රේක් හදාගන්න යන්නේ මේ බයික් එකේ. ඉස්සල්ලාම ගලව ගමු අපි රෝදි බයිසිකලේ. ඉතින් රෝදි ගලවලා ගන්න ඕනේ එළියට. බලන්නකො බ්‍රේක් පොඩ්ඩක්වත් නැහැ මේක ගොඩක් කෑම එක යනවා පල්ලෙහාට. ඉස්සල්ලාම ලයිනර් එක අපි එළියට ගලවලා ගන්න ඕන. ගලවලා අරගෙන ලයිනර් එක ගලවලා ගන්න කලින් මාක් එකක් දා ගන්න ඕන ලයිනර් එකේ. මේ විදිහට මාක් කර ගන්න ඕන නැත්නම් සමහරට බ්‍රේක් කිර වෙන්න පුළුවන් ආපහු. ඉස්සල්ලාම සුද්ධ කරගමු අපි බ්‍රේක් ඩයල් එක හොඳට සුද්ධ කර ගන්න ඕන. මේ විදිහට උලන් අල්ලලා හොඳට සුද්ධ කර ගන්න ඕන බ්‍රේක් ඩයල් එක. අපි මේ ලයිනර් එක හොඳයි මේ බයිසිකල් අලුතින් දාපු ලයිනර් එකක් තියෙන්නේ හබ් එක කැපිලා තියෙන්නේ ඒ හින්දා තමයි අපි මේ වැඩේ කරන්නේ. ඒගොල්ලෝ බලන්න බයිසිකලේ සාමාන්‍ය බ්‍රේක් හරියන්නේම නැත්තම් මේ වැඩේ කරලා පදින්න පුළුවන් ටික කාලයක්. අපි දැන් ඩයල් එක සුද්ධ කරගත්තා ලයිනර් දෙකටත් උලන් පාරක් අල්ලගත්තා. ඊට පස්සේ රෝදෙත් උලන් ටිකක් අල්ල ගන්න ඕන ලයිනර් කුඩු තියෙන හින්දා. මේ විදිහට උලන් ටිකක් අල්ල ගන්න ඕන. හොදලා ගත්තත් ප්‍රශ්නයක් නෑ මේක. ඊට පස්සේ තහඩු කෑල්ලක් අරගෙන මේ විදිහට අපි බ්‍රේක් ලයිනර් එක සෙට් වෙන මෙන්න මේ තැනට සෙට් කර ගන්න ඕන. තහඩු කෑල්ලක් නමලා ගැලවෙන්නේ නැති වෙන්න හරියට නමා ගන්න ඕන. අපිට දැන් මෙහෙම උඩට තියන්නත් පුළුවන්. තහඩු කෑල්ලක් නමලා ඒත් මදි වගේ නම් යට පැත්තට තියන්න පුළුවන්. තහඩු කෑල්ලක් නමලා යටිපැත්තේ තියාගන්න පුළුවන්. එතකොට මේ අර අතෙන්ට තියලා මදි නම් යටිපැත්තෙන් තිබ්බහම තවත් හොඳට බ්‍රේක් තියෙනවා. ක්‍රීස් ටිකක් දාගෙන ලයිනර් එක දාගමුද. තාඩු කෑල්ල එළියට අවිලා වදින්න නැතිව දාගන්න ඕන. මේ විදිහට තමයි ලයිනර් එක දාගන්නේ. හරියට බහින්න නැත්තම් මොකක් කරන් තට්ටුවක් දාගන්න. හරි දැන් අපි ලයිනර් එක දාගෙන බලමු රෝදෙට කොහොමද කියලා. දැන් හොඳට බ්‍රේක් තියෙනවා. කෑම් එක ඉස්සෙල්ලා වගේ ගොඩක් පල්ලෙහාට යන්නේ නැහැ. අපි දැන් රෝදි හයි කරගෙන බලමුකෝ කොහොමද බ්‍රේක් තියෙන්නේ කියලා. ඇක්සලරේටර් ග්‍රීස් ටිකක් එහෙම දාලා තමයි රෝදි හයි කරගන්න ඕන. ඔන්න ඔය විදිහට රබර් කොට්ට හතරට හරියට රෝදේ බස්සගෙන ඉවරලා ඊට පස්සේ එහා පැත්තෙන් ඇක්සල් එක තල්ලු කරපුවාම හරියට රෝදේ හයි කරගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම රබර් කොට්ට හතරට රෝදේ හරියට බහින්න ඕන නැත්නම් රෝදේ හයි කරගන්න අමාරුයි ඊට පස්සේ.
මේක බුෂ් එක පොඩ්ඩක් බස්ස ගන්න අමාරුයි. ඒ හින්දා මම හැන්ඩල් එක තියලා පොඩ්ඩක් එහාට තල්ලු කරලා තමයි බුෂ් එක දාගන්නේ. ඩයල් එකේ නට් එක හරියට දාගන්න ඕන. එනේට මේ පට්ටම් කෑල්ල දාලා නැත්තම් දාලා තද කරගන්න ඕන හොඳට. බැරි වෙලාවත් ඔය නට් එක තද කරන්න එහෙම අමතක වෙලා ගැලවිලා ගියොත් බ්‍රේක් කූරේ ඉඳන් ඇඹරලා යනවා. අනිවාර්යෙන් ඒක තද කරගන්න ඕන හොඳට. මේ බයිසිකලේ බ්‍රේක් එක හිර වෙවි තමයි තිබ්බේ. ගොඩක් කියන්නේ ලයිනර් එක ඇඩ්ජස්ට් වෙන හින්දා හබ් එක ගොඩක් කැපිලා තින්නේ. ඒ හින්දා බ්‍රේක් එක අපි පාගපුවාම ආයෙ රිලීස් වෙන්නේ නැහැ. හොඳටම හිර වෙනවා. ඒ හින්දා තමයි අපි මේ වැඩේ කරේ මේ බයිසිකලේට. සාමාන්‍යයෙන් හබ් එක කැපිලා නැත්තම් මේ අලුතෙන් ලයිනර් එකක් දාගන්න ප්‍රශ්නයක් නැහැ. මේ විදිහට කරන්න එපා. ලයිනර් එකත් හොඳයි නම් හබ් එක කැපිලා තියෙනවා නම් විතරක් මේ වැඩේ කරන්න කමක් නැහැ. බ්‍රේක් කූරත් අපි ඇඩ්ජස්ට් කරගමු. අපි දැන් රෝදේ තද කරලා බලමු කොහොමද බ්‍රේක් තත්ත්වය කියලා. දැන් උඩම පැටල් එක තියෙනවා. උඩට බ්‍රේක් උත් තියෙනවා. පැටල් එක උඩම තියෙනවා. ඔන්න ඔය විදිහට තමයි අපි ලයිනර් එකක් දාන්න නැතුව බ්‍රේක් හදාගන්නේ. එහෙනම් අපේ මේ වීඩියෝ එකේ මොන හරි දෙයක් ඔයගොල්ලෝ ඉගෙන ගත්තා නම් අපිව subscribe කරලා like එකක් comment එකක් දාන්න. එහෙනම් සුබ දවසක්.